Welcome to my YouTube channel. ඉතින් අද මම ඔයාලට ව්ලොග් එකක් ගේන්න හිතුවා. ඇත්තටම මේ ව්ලොග් එක ගේන්න ප්‍රධානම හේතුව මට අද දවස මෙමරි එකක් විදිහට තියාගන්න ඕන වෙන නිසා. අද අපි අපේ කැම්පස් එකේ ෆස්ට් බැච් ට්‍රිප් එක යනවා. අපි කැන්ඩි යන්නේ. ඉතින් මම මීට කලින් YouTube එකට ව්ලොග්ස් එහෙම මුකුත් දාලා නැහැ. ඒ වුණාට මට අද දවස ස්පෙෂල් දවසක් නිසා මං ඒක මෙමරි එකක් විදිහට තියාගන්න ඕනේ නිසා ව්ලොග් එකක් කරනවා කියලා හිතුවා. ඒත් මං දන්නේ නෑ දවස ඉවර වෙද්දි කොහොම වෙයිද කියලා. අපි බලමු. එහෙනම් මං ඔයාලව කැම්පස් එකට ගිහිල්ලා හම්බෙන්නම්. දැන් වෙලාව පාන්දර 5ට විතර ඇති. අපි ට්‍රිප් එක ස්ටාර්ට් කරන්න හිතන් ඉන්නේ 5:15ට. බස් එක නම් දැන් කැම්පස් එක ළඟට ඇවිල්ලා කියලා කිව්වා. මගේ යාළුවෝ ටිකත් බස් එකට නැග්ග කියලා කෝල් කරා. මාත් ඉතින් මේ අපේ අම්මයි මල්ලියි එක්ක ඉක්මනට ඉක්මනට කැම්පස් එකට යන ගමන් තමයි ඉන්නේ. ඔන්න ඉතින් මං 5:10 වෙද්දි කැම්පස් එකට කොහොම හරි ආවා. තොරණ වගේ තිබ්බ හින්දා අඳුර ගන්න පුළුවන් වුණා. Good morning. Good morning Sasha. ආවා මම වීඩියෝ කරලා. මගේ බෑග් එක හැබැයි ෂෝක්. දිනිසි අක්කගේ ව්ලොග් තමා මරුම. අවුල නැති තව ව්ලොග් කරන කෙනෙක් නේ. මල්ලි තව තව අද ව්ලොග් එක මට. ඉන්ස්ටන්ට් ටොට් ටොක් ගාලා යනකොට මම මුං වද නිදාගෙන නෑ. අමෝ එකයි ගානගෙන ඇහැරිලා. හරිද? මම තුනට නිදාගත්තේ. තුනට නිදාගෙන වෙලා මං අන්න හතරට ආ තව චුට්ටයි විනාඩි 5යි කියලා තිබ්බා. ආයේ බලන හතරහමාරයි. අපි හිටියා ඇඳගෙන හිටියා දෙකට විතර ඇඳගෙන හිටියා. යන්න ඕනේ යන්න. උඹලා ටික මේකේ එම් කරගෙන තමයි උදේ පාන්දර මෙතනට ආවේ නෑ කියලා මං බලන්න. මං ආවේ 5:10ට. උදේ අර අයියා ඇවිල්ලා කියනවා නංගි තාම කොල්ලෝ ටික ඇවිල්ලා නෑ නේ. මං නෑ නේ මේකේ කොල්ලෝ. Oh my God! Wow! කොහෙන් එන්නේ කොල්ලෝ උස්සන් එන්නේ. මරු කතාව ඔයා කියන්නේ. තව මොනවද කියන්න ඕනි? තව කියන්න ඕන හරි. උදෑසන ඩෝම්. අද දවස ගැන මොනවද ඔයාට හිතෙන්නේ කියන්න? අද දවස ගැනද? ඉතින් අපේ බැච් එකේ ගෑනු මැද වෙනදට වඩා කියන්නේ අර 10% ටිකක් වැඩිපුරත් එක ලස්සනයි අද. Huh? Huh? මටත් නෑ. ඔයා විශේෂයෙන්ම ලස්සනයි. තියෙනවා. ආ එනවා. මේ කවුද එන්නේ? හසරංග අයියෝ. ඔයාලා මෙතනට එන්න. ඔයාලට තේරුම් බැහැනේ මෙතනට යන්න ඉතින්. පොඩ්ඩක් පාට වෙනවා. ආ මේ තියන්න ඕන. මං දෙන්න මං තියන්න. ඔව් තියන්න. වොලන්ටියර්. ඔයි. මේ වල තියෙන වටිනා දේවල් තියෙනවද? මේ මොනවද? ඔව් ඔක්කොම වටිනා දේවල්. අනේ මං මේ දැන් සතියක විතර ඉඳලා මේ අතපය මොයිස්චරයිස් කරන්න ඔක අතේ තිබ්බට පස්සේ පිච්චෙනවා. ආ. ඒ උදේම ගුලියක්වත් කෑවද? කියන් ඉතින්. බැලුණු සද්දය ආවම දෙක. අපි යනවා. සාදු කියන්න. A few moments later. වැඩේ කොහොමද? සුපිරිය? අර වැඩේ? ආ ඔයාට සෙට් එක හොඳ අපේ ගොඩාක් යාළුවෝ බෝඩින් ප්ලේසස් වලයි හොස්ටල් වලයි තමයි ඉන්නේ. ඒක නිසා අපි උදේට කන්න මෙන්න මේ කඩෙන් නතර කළා. අපි නම් කෑම කනවා එක්කෙනෙක් මෙතන අයිලයිනර් එක කනවා. ඉන්න මං පෙන්නන්නම්. මේ අයිලයිනර් එක කන එක්කෙනා. දැන් නැග් වෙලේ ඉඳලා අයිලයිනර් එක ගානවා. අයිලයිනර් විතරයි ගාන්නේ වෙන මොකුත් ගාන්නෙත් නෑ. ඒක මට හරියට ඇඳ ගන්න බෑ. අවුල් යන්නේ. කලින් වලදී ගියා. මම මයිලෝ එකක් බොනවා. වැඩි කන්න එපා. අරගොල්ලොත් කනවා. මෙන්න නිදි. මෙන්න නිදි. යන්න ට්‍රිප් යන හැටි බලන්න. යන්න ට්‍රිප් යන හැටි. මෙයාලා මේ බොරුවට දැන් ආවේ මෙතනට. මෙච්චර අර පිටිපස්සෙලා වාඩි වෙලා හිටියා. අපි නටන බොරු බොරු නට. මේ කම්මැලි ළමයි ගොඩක්. ඔයාලා තමයි ආවේ නැත්තේ. අපි මෙතනට නැටුවා නේද? සාක්ෂි දෙන්න. ඔයගොල්ලෝ අපි එතෙන්ට වෙලා නට නට ඉඳගෙන මෙහෙන් කම්මැලි ළමයි ටිකක් වාඩි වෙලා ඉන්නවා. කුකුල් නැති කුකුල් වලට ගහන්නේ. අර ඉස්සරහා ඉන්නේ මෝඩේ. තමයි. අර ඉන්න මෝඩේ අර ඉන්නේ. මේ කැප් එක තිබ්බා. 2,000 years later. මෙහෙමයි අපි ඇවිත් ඇවිල්ලා ඉන්නේ පේරාදෙණිය වලට. Yes. දැන් මෙතන බස් එක නවත්තලා අපි පයින් යන්න තියෙනවා. නගිමු. නගිමු අපි. ඉතින් මේ හැමෝම මෙන්න මේ මල් කඩාගෙන ගහගෙන ඉන්නවා ඒ වුණාට අපිට ගැහුවේ නෑ. අනේ මටත් ඒ මල් ටිකක් කඩන්න. එයාට ඕනලු. අපි දෙන්නට ඕන නෑ නේද මට ඔයා ඉන්නවා මලේ. පොඩ සීතලයි. පොඩ්ඩක් විතර. පොඩ්ඩයි. ලොකුවට නෑ. චුට්ටි සීතලක් තියෙන. එහෙනම් ඉතින් අපි උඩ නගිමු. මේ ඉන්නේ අපේ නුරි. මං ආදරේ. බෙලුඩා. මේ මගේ යාළුවෝ දෙන්නා. මේ බලන්න චුට්ටක්. බස් එක අපේ පස්සෙන් එනවා. එතන ඉඳන් උඩට නගින්න තියෙනවා කිව්වා. උඩට සීතලයි පොඩ්ඩක්. ඒ කියන්නේ අපි එළියට සීතලක් තියෙනවා. බැස්සට පස්සේ සීතල. බැස්සට පස්සේ චූට් සීතලක්. ඒ උඩට සීතල වෙයි දන්නේ. මේ මෙයාට මලක් හම්බ වෙලා හරි වදයක් අනේ. දැන් අපි මතක නෑ මලක් අහු වෙලා ඉන්න. අපි උඩට නගිනවා. අපි උඩට නගිනවා. මේ අපේ පිරිස. මේ අපේ අනිත් එක්කෙනා. මේ මල් ටිකක් කැඩවනවා අර මෙහෙම එකක් ගොතනවා. අර නිකන් තියෙන මල් වලට ඉන්න දෙන්නේ නෑ. අර ටිකේ සීතල තිබ්බට දැන් පොඩ්ඩක් අවුවයි ආයේ. ආවට සීතලක්. මෙයාට පිස්සු පොඩ්ඩක් ගණන් ගන්න. බව්වෙක් ඉන්නවා බයි බයි. සාමාන්‍යයෙන් එයාලත් අපි මේ යනකොට අපිත් එක්ක කන්ද නගින්න එනවා. එහෙමද? අපි මෙන්න ඉන්න තව දෙන්නෙක්. මොන හරි කියන්න මේකට. හායි මොනවා කියන්නද? බයි. කන්දක් බඩ යන ගමන්. කන්දක් බඩ යන ගමන් යාළුවනේ හරි මහන්සි.. කියන්න. හරි නෑනේ. A few moments later. පටු මාර්ගයක් තරණය කරන්න යන්නේ. බං දැන් තරණය කරන් ආව. නෑ නෑ, ඒ ආවට වඩා මේක කටු. පොඩ්ඩක් බයයි නේ කූඩැල්ලෝ කියලා. මොනවද හිතෙන්නේ? පොඩ්ඩක් නටුව වැඩි කියලා හිතෙනවා මේ මොහොතේ. එනර්ජි එක අඩුයි. ඔව්, මේ දෙන්න එනකල්ම නටුව දෙන්නේ. ඩාන්ස් කරපු එක ඉවර වෙනවා. මහන්සි වැඩි. ආ එහෙම දන්නේ නෑ. ඔබ හරි කියන්නේ. තාම පටන් ගත්තේවත් නෑ මෙයාලට ඇති වෙලාද? අමු උලගක් ආවා. ඔව්, මාර සනීපයි ඇත්තටම අවුව තිබ්බට. වීඩියෝ ගන්නත් කලින් වීඩියෝ ඉල්ලන මෝෂි. මෙතනට ආවම නම් අමුතු වයිබ් එකක් එනවා. අපි එලියකාගේ මේ සීමාවට ඇතුල් වෙන්න යන්නේ. ඔව්, මේ මාර ලස්සනයි එතන. එලියා දොරටු. මං ඒක ලිස්සනවා. හුළඟ නම් මරු. 2,000 years later. ඔයාලට මගේ වීඩියෝ එක ගන්න. ඔයාව තමයි මගේ වීඩියෝ ඔක්කොගෙම ඉන්නේ. ඕනේ වගේ ඉස්සරහින් හිටියේ. මේ ඉන්නේ අපේ රෙපි. මොකද්ද ඔයාලට හිතෙන්නේ මේක ගැන? මට හරි සතුටුයි මාව කූල් වෙලා යනවා. තව කියන්න. තව ට්‍රිප් එක ගැන ඇහුවේ අනේ ට්‍රිප් එක එක ෆන්. එයා චුට්ටයි කියන්නේ. ඔයා හැබැයි මේ අපි DJ එකක් යන්නත් හිතන් ඉන්නවා නේ ඒගොල්ලෝ. අපි තව තව ෆන්. තාම පටන් අරගෙන නෑලු. තව පටන් ගත්තා විතරයි. ඔව්, මින්දි අක්කට මොනවද කියන්න තියෙන්නේ? මොකද්ද? කුලාට මොනවද කියන්නේ? ගොඩක් දේවල් තියෙනවා. හැබැයි එකක්වත් එන්නේ නෑ එළියට කකුල් දෙකට දැම්මා. උස්සන් දැන් මම හිටින්න හදන්නේ. කූඩැල්ලේ කියන්නේ. මේ මගේ කියන. අපි මෙතනට වෙලා ෆොටෝස් ගහනවා දැන්. මෙතන එපා වෙනකන් ෆොටෝ ගහනවා දැන්. Do you hear that? My sanity about to break while everyone I know's out on a trip on a ඇත්තටම බෙල්වුඩ් වලට එනකල්ම මං හිතන් හිටියේ මේක තනි තරා භූමියක් කියලා. ඒ වුණාට ආවට පස්සේ තමයි දැනගත්තේ මේක තනිකරම උඩට උඩට නගින්න තියෙන කන්දක් කියලා. ඉතින් කන්ද නැගලම අපි හැමෝම ගොඩක් මහන්සි වෙලා හිටියේ. ඒ වුණාට ඉතින් මේ ලස්සන පරිසරය දැක්කම නම් ඒ මහන්සිය නිකම්ම නැති වෙලා යනවා. මට හයෙක් වෙන තිබ්බා නැති වුණා. මං හරි ෂෝක්. බයි බයි. අනේ බයි කිව්ව කියලා. තියෙන ටීම ඉවරයි. දැන් ඇයි අර මම ක්ලාස් එක ගන්න. නියම හයිකින් යන මිනිහා. එන්න මෙහෙට ඇවිදගෙන. හරියට අමාරුවෙන් ඉන්න අර උඩට බොරුවට නැගලා බැස්සනේ. අර අර හෙට දැක්කේ. ඔව් වයසක මිනිස්සෙක්. බැච් ෆොටෝ එක ගන්න හැදිලා ඉන්නේ. හැබැයි අපේ රෙපිත් ඉන්නවා. අර පිටිපස්ස කට්ටිය හැදිලා නෑ. ඒ තුන්දෙනා විතර හැදිලා ඉන්නේ. අර අරයා තමයි බැච් ෆොටෝ එක ගන්න. A few moments later. අපි දැන් ආයෙත් බහිනවා. කියන්න මොනවා හරි. අනේ මාර බඩගිනි. අමාරු වුණා. අනේ බොරු කියන්නේ මං තමයි මේ දෙන්නවත් බස්සන්. ඔව්. මං ගාව වීඩියෝ තියෙනවා දාන්න. කවුද කවුරු කාවද බැස්සේ කියලා. Oh my God! Wow! අපි පල්ලෙහාට බැස්සා. අපි දැන් කඩේට යනවනේ. බත් දෙනකල් ඉන්න බෑ, ගොඩක් බඩගිනි. දෙයක් ඕනේ. අපි කඩේට යනවා මොන හරි කන්න. මොන හරි දෙයක්. කෝල් එක මේවා තමයි තියෙන්නේ. ඔය ෆ්‍රිජ් එකේ දාලා කෝල් තියෙන්නේ. මේවා තුනක් ගත්තා. තව අරව ගත්තා. එක්ක අපි අතට ගමු. ආ ගමු. තුනක් නේ? දැන් බස් එකට ළඟයි. කකුල් දෙක නම් රිදෙනවා හොඳට. මේ පේනවනේ හැටි. ඒ ශබ්ද එන්නේ බස් එකේ. ඔව්. දැන් මේ අපි බාගෙටම ඇවිල්ලා ඉන්නේ බඩගිනි හොඳට. කකුලුත් රිදෙනවා. ඔව් අනේ. අම්බෝ බස් එකට ආවා. කකුල් දෙක නිකන් නෑ වගේ. අන්න අරගොල්ලෝ අර අපේ අය නේද? ආ මේ ඉන්නවා. මේ අපේ බස් එක. කොහේ ඉඳන්ද කන්නේ? කෑම ගන්නවා කෑම. කවුන්ටරෙන් කෑම දෙනවා. ගොඩ යට ගොඩ යට. දැන් ගොඩ උඩ ඉඳන් ගොඩ යටට පාස් කරනවා. නෑ අපි මේවා තුනට මොකද Thank you. Huh? A few moments later. මේක එකයි. එකයි යන්න. එකයි. 130යි කියලා නේද කිව්වේ? 130යි මේ. 30. අපන 60යි මෙතන 100. 30යි. අපි අයිස් පැකට් ගත්තා. මෙයා කවදාවත් අයිස් පැකට් කාලා නෑලු. එයා කඩන්න දන්නේ නෑ. එයා කවදාවත් අයිස් පැකට් කාලා නෑ. මයි මෝෂි නම් හැමදාම අයිස් පැකට් කනවා කැම්පස් එකේ. හරි ලස්සනට. අර වන්නේ කාලාගෙන. අනික අපිට දිය වෙච්ච අයිස් පැකට් තමයි ඉතුරු වෙලා තිබ්බේ. මං නම් ආස දිය වෙච්ච අයිස් පැකට් කන්න. මෙයා දන්නේ නෑ. අනේ thank you. මේ බලන්න මින්හා අපිට දිය. ඔයාලා හදන් ආවේ? ආ මින්හා මින්න මියා හදන් ඇයි ඉතින්. ඔයාලටත් ඕන නම් එයාට කියලා ඕඩර්ස් දාගන්න. බොරු බොරු. නෑ. අපි ඉතින් බස් එකට යනවා. ඔක්කොටම කලින් පසුපස පොලිම ඇවිල්ලා. අපි කලින් ඒක අල්ලගත්තා. ඒක හොඳයි. 2,000 years later. අපි දැන් හොටෙල් එකට ඇවිල්ලා ඉන්නේ. මේගොල්ලෝ ඔක්කොම නිදියලා නැගිට්ටේ. භූතයෝ ටික වගේ ඉන්නේ දැන් මේ ඇස් දෙක. නිදිමතයිද? තාම නිදිමතයිද? නිදියලා නැගිට්ටේ ඔක්කොම. දැන් මං බහින්න යන්නේ හොටෙල් එකට. වතුර බෝතල් ටිකත් ඉවරයි ඔක්කොම. ඊට පස්සේ පහ වෙනවා. නං ගියා. අනේ චූටි බව්වෙක් නේ. බයි. මේ මට ලැබුණ welcome drink එක. නෑ නෑ මං එද්දි welcome drink එක ඉවරයි. එක දිගට යන්න කියලා ඉන්නත් එච්චරම ඒක බ්‍රෑන්ඩ් එකම වෙනස්. මේ අපේ එනුරි. මං කිව්වනේ කලින් එයා. A few moments later. අපි දැන් චේන්ජ් කරගෙන ඉන්නේ. දැන් අපි රෑ DJ එකක් දාලා නටනවා කියලා මං කිව්වේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔහොම වයි කියන එක මොනවා හරි කියන්න. මොකක් හරි කියන්න ඕනද? එන්න. අපි දැන් චේන්ජ් කරගෙන බස් එකට බෑග් ටික දාන්න යනවා. DJ එක දාලා තියෙන්නේ. මේ බස් එකෙන් කිව්වා පැයක් තමයි DJ එක දෙන්නේ කියලා. දැන් බෑග් ටික දාලා නටන්න යනවා. කළුවරයි පේන්නේ. නේද? 2,000 years later. අපි දැන් කන්න ආවා රෑට. DJ එකේ නැටුවා ගොඩක් වෙලා දැන් අපි කන්න හදන්නේ. කන්න යන්නේ. මෙයා ඕපන් කරා. මේ චිකන් ෆ්‍රයිඩ් රයිස් නෑ, මේ චිකන්ද? නෑ, ඔය රොටි. අපි දැන් රෑට කන්න යන්නේ. අපිට බුෆේ එකක් තිබ්බේ රෑට කන්න. අපි කමු. අපි කමු. අපි කමු. අපි කමු. හැමෝම කන්න හදන්නේ. අපි කමු කියන්න. අපි කමු කියන්න. දෙමළෙන් කියන්න. දෙමළ අමතක වුණා. දෙමළ මතක නෑ, දෙමළ ළමයි ඉන්නවා බලන්න. நம்ம சாப்பிடுவோம். ආ නල්ල නල්ල. හසරංග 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 දන්සලක්ද? පොඩ්ඩක් පෙන්නන්න. මේ ළමයින්ට බුෆේ එකක් දුන්නාම ඉවර යන්නේ නෑ. දෙවෙනි එක ඔය කන්නේ මිනිහා. දන්සලක් ඕපන් කළා. අපි දැන් ඩෙසර්ට් මොෂි. Cheers. Dessert බෝලින්. 2,000 years later. තොප්පි දාලා. විශාල් තොප්පි. අපේ සෝරි. තව රංගපෑම නම් නෑ නෑ, ඇත්තටම අමතක වුණා. අපි තාත්ති. නෝ. රෙපි ගහනවා, රෙපි ගහනවා. රෙපි. සපත්තු දෙකක්. බයි. සිතාර බයි. හේෂානි බයි. ට්‍රිප් එකෙන් භාගයක් කලින් බහින ළමයි. අපි TikTok එකක් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. මේ TikTok එක කරන හැටි එක්ස්ප්ලেইন කරන එක. සුරංගනාවි දකින්න යළිත් නිවන් හඬාවි මනස පුරා කලාවි හිමිලු නාදර. ඔන්න ඉතින් අපි අපේ ට්‍රිප් එකේ අවසාන හරියට තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. හැමදාමත් වගේ ඉතින් ට්‍රිප් එකක් ඉවර වෙද්දි පොඩි දුකක් හිතේ තියෙනවා. මොනවා කරන්නද නේද? හැමදේම ඉතින් එහෙම තමයි. සමු දෙන වීඩියෝ, සමු දෙන වීඩියෝ. බයි තිසාජි. බයි කියන්න, බයි කියන්න ලස්සන. මං අමතක කරේ නෑ උමායෝ මම ව්ලොග් එක ඉවරයි. බයි නා බයි කියන්න. බයි. Good night. මගේ මිතුරන් දෙදෙනා බහින ගමන් මට ඉන්න. බයි කුණා. බයි. අපි කැපුණා. කොහොමද එන්න? බයි. බයි. දැන් වෙලාව පාන්දර 3:00ට විතර ඇති. මං මේ ගෙදර යන ගමන් ඉන්නේ. ඇත්තටම ගොඩාක් මහන්සි නිදිමතයි. එහෙනම් මම මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. අපි ඉක්මනින්ම ඊළඟ ව්ලොග් එකකින් හම්බෙමු.